ගයාන් ගුණවර්ධන කියන නම සංගීතයට වඩාත් සමීප වුණාට රංගනය තුළත් මේ නම හරිම හුරු පුරුදුයි. ඒ නිසාම ගයාන් ගුණවර්ධන කියන සංගීත ශිල්පියාට සේම රංගන ශිල්පියාට ආදරය කරන රසික පිරිසකුත් මේ වෙද්දි නිර්මාණය වෙලා. ඔහුට ආදරය කරන කවුරුත් මග බලාගෙන ඉන්නේ ඊළඟට ඔහුව දකින්න ලැබෙන නිර්මාණය මොකක් වෙයිද කියන එක ගැන. ඔන්න එහෙම බලාගෙන ඉන්න කාටත් සුබ ආරංචියක් ගයාන් සිය මුහුණු පොත ඔස්සේ අරන් ඇවිත් තිබුණා. ඒ දුටු සැනින් ඇස් මවිත වෙන සේයාරුවක් එක්කම. ඔහු තබන ලද සටහනට අනුව නුදුරේදීම ගයාන් ගුණවර්ධන ඔබ හමුවට එන්න නියමිතව ඇත්තේ තරුණ යතිවරයෙක් හැටියට. චරිතය රාහුල හිමි. නිර්මාණය නම සාදි. සාදි රිදී තිරයට එක්වීමට නියමිත සුවිනීතා වීරසිංහගේ කුළුඳුල් සිනමා නිර්මාණයක්. චිත්‍රපටය සඳහා සුවිනීතා වීරසිංහ, ගයාන් ගුණවර්ධන, විල්මන් සිරිමාන්න, දමිත්‍රි සුබසිංහ, හෂිනිකා කරලියත්ත, පූර්ණිම හසරංග, දෙව්නෙත් පහන්සිලු වික්‍රමසේකර ඇතුළු ශිල්පීන් රැසක් රංගනයෙන් දායක වනවා.